රටක මහ බැංකුව වැරදි තත්ත්ව ප්‍රකාශයට පත් කරනවා නම් සිදුවන ප්‍රතිවිපාක අති භයානක වෙන්න පුළුවන්. එහෙම කියන්න හේතුව තමයි මහ බැංකුව වැනි වගකිය යුතු ආයතනයක දත්ත දර්ශක හා තොරතුරු පදනම් කරගෙන සැලකිය යුතු පාර්ශව ගණනාවක් තීන්දුව తీරන ගන්න නිසා. වැරදි දත්ත තොරතුරු පදනම් කරගෙන ගන්න తీරනත් වරදිනවා. මේ වගේ වැරදි ආර්ථික තොරතුරු ප්‍රකාශයට පත් කිරීම සම්බන්ධයෙන් රටවල් ගණනාවක් චෝදනාවට ලක් වෙලා තියෙනවා. ඒ අතරින් 1950 වන විට ලෝකයේ ඒක පුද්ගල ආදායම 4 වෙනි තැන තිබුණු රටක් සැඟවූ දත්ත පිළිබඳව සොයා බැලීම වැදගත් වෙනවා. ඔපෙක් සංවිධානයේ 8 වෙනි විශාලතම සමාජිකයා වුණු ලතින් ඇමරිකානු ධනවත් රාජ්‍යයක් අද බංකොලොත්භාවයට පත් වෙලා තියෙනවා. බංකොලොත්භාවය 2018 දී ප්‍රකාශයට පත් වුණත් 1990 දශකයේ සිටම මේ තත්වයට එන්න කරුණු කාරණා පෙළ ගැසුණා. රටක් එකවර බංකොලොත්භාවයට පත්වන්නේ නැහැ. 1990 ගණන් වල ඉඳලම 1999 දක්වා කාලයේ ඉහළ උද්දමන වේගයක් තිබුණු වෙනිසියුලාව තමයි මේ බංකොලොත් වෙච්ච ධනවත් රට. වෙනිසියුලාවේ අධි උද්දමනයේ වසර ගණනාවක් තිබුණු ගැටලුවක්. ඒ 2013 පස්සේ තත්ත්වය බරපතල වෙනවා. 2013 ඉඳලා ප්‍රකාශයට පත් කරන සියලුම දත්ත වැරදි බව IMF එක සඳහන් කරනවා. වැරදි දත්ත ප්‍රකාශයට පත් කරන්නේ සත්‍ය තත්ත්වය අනාවරණය වන එක වළක්වන්න. කොහොම වුණත් 2018 දී බංකොලොත් රටක් ලෙස නම් කරනවා. මාසයක උද්දමන වේගය 150 ඉක්මවා යන තත්ත්වයට ආර්ථිකය කඩාවැටෙනවා. 2017 දී උද්දමනය 104,000 දක්වා ඉහළ යනවා. 2018 ජනවාරි මාසයේදී සති 12ක් ඇතුළත කෝපි කෝප්පයක මිල 718කින් ඉහළ යනවා. වෙනිසියුලාවේ ආර්ථිකය කඩාවැටීමට හේතු රැසක් බලපානවා. ඒ අතරින් දේශපාලනික හේතු මුල් තැනක් ගන්නවා. අනෙකුත් රටවල් සමග තිබුණු දේශපාලනික ගැටලු නිසා සම්බාධක පවා පනවනවා. මේ සෑම දෙයකටම වඩා ආර්ථික තත්ත්ව විකෘති කරපු නිසා ලෝකයේ නරකම ආර්ථික කලමනාකරණයේ තීන රට බවට පත්වන තුරු ආර්ථිකය කඩාවැටෙනවා. ආර්ථික තීරණ ගන්න අයට නිවැරදි තොරතුරු නැත්නම් ගන්න තීරණ වරදිනවා. තීරණ වැරදුනාම ප්‍රතිඵල එන්න ටික කාලයක් ගත වෙනවා. වැරදි තොරතුරු ප්‍රකාශයට පත් කරපුවම එම තොරතුරු පිළිබඳව ඇති විශ්වාසය අඩු වෙනවා. ඒ නිසා ශ්‍රේණිගත කිරීම ආයතන වගේම අනිකුත් බාහිර ආයතන එම තොරතුරු සම්බන්ධයෙන් ගන්න තීරණ වෙනස් වෙන්න පුළුවන්.